ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන තවත් unboxing වීඩියෝ එකක්. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලාම බලමු මොකද්ද මෙන්න මේ item එක කියලා. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ ඒ විදිහට ආපු item එක. ඉතින් අපි මුලින්ම මේක unbox කරගෙන බලමු මොන වගේ දෙයක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මම මේ packing එක මෙතනින් ගලවගෙන ඇතුලේ තියෙන item එක මෙන්න මේ විදිහට එළියට ගන්නම්. ඉතින් එළියට ගත්ත ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන USB hub එකක් කියලා. ඉතින් USB hub එකක් වුණාට මේකේ packing එක හොඳටම pack කරලා ඉවරලා තියෙනවා. ඉතින් packing එකේ පිටිපස්ස සඳහන් කරලා තියෙන විස්තර මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි packing එකේ ඉස්සරහා සඳහන් කරලා තියෙන විස්තර මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි ඉතින් දැන් අපි මෙන්න මේ packing එක ගලවලා බලමු කොහොමද USB hub එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේක මෙන්න මෙතනින් මේ විදිහට ගලව ගන්නම්. මේ විදිහට ගලව ගත්ත ගමන් උඩින්ම තියෙනවා මේ වගේ කොලයක්. ඒක අයින් කරලා USB hub එක එළියට ගන්නම්. ඒ වගේම තමයි මේ වගේ කොලයකුත් මෙතන මේගොල්ලෝ දාලා ඉවලා තියෙනවා. ඉතින් මේ හැම එකකම මේක ගැන විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට පොලිතීන් කොළ දෙකක් තියෙනවා. මේ කොළ දෙක මම මේ විදිහට ගලව ගන්නම්. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් USB hub එක. ඉතින් මම මෙච්චර දවසකට Aliexpress එකෙන් ඕඩර් කරපු items වලින් මේ විදිහට ලස්සනටම පැකින් කරලා ආපු එකම item එක තමයි මෙන්න මේක. ඉතින් ඒක නිසා තමයි මම මේක ගැන විශේෂ වීඩියෝ එකක් කරේ. ඉතින් මේකට power එක ලබා දුන්නම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ නිල් පාට LED එකක් මෙන්න මෙතනින් වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් දන්නේ නැත්නම් රුපියල් 2කට ඒ වගේ කූපන් වලින් ඕඩර්ස් දානවා. දැන් මගේ channel එකට ගිහිල්ලා මම කරලා තියෙන වීඩියෝස් බලලා ඔයගොල්ලෝත් ඒ විදිහට ඕඩර්ස් දාන්න. ඉතින් මේ වගේ හොඳට පැකින් කරලා එන items ඔයගොල්ලන්ට පුළුවන් ලංකාවේ ඕනම තැනක විකුණන්න. ඉතින් ikman.lk එක වගේ site වලට ඔයගොල්ලන්ට ad දාලා මේක විකුණන්න පුළුවන්. ඉතින් හොඳට පැකින් කරලා එන item විතරක් නෙවෙයි අනිත් items හැම එකක්මත් විකුණන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ අද ඕඩර් කරපු item එකේ link එක අනිවාර්යයෙන්ම පල්ලෙහා description එකේ හරි comment section එකේ හරි දෙකෙන් එකක දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එතනින් ගිහිල්ලා ඒ item එක කූපන් එකක් use කරලා රුපියල් 3ක් වැනි සුළු මුදලකට buy කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියන්න ඔන්න ඔය දේවල් ටික තමයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් ඉස්සරහට Aliexpress එක සම්බන්ධ වීඩියෝස් ඔයගොල්ලන්ට දිගටම බලන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා ඊට එහා පැත්තෙන් ඉන්න notification bell icon එකත් all කියන එකට දාලා තියාගන්න. ඒ වගේම තමයි Aliexpress සම්බන්ධ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනම් පල්ලෙහෙන් comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ දාන හැම comment එකකටම reply එකක් මම අනිවාර්යයෙන්ම කරනවා. ඒ වගේම තමයි මගේ social media වල links මම පල්ලෙහා description එකේ දාලා තිනවා. ඉතින් ඒවයින් ඇවිල්ලා follow කරනත් group වලට join වෙන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අදට ගිහින් එන්නම් ඔන්න ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.